හෙල්ලෝ ගයිස් ඔයාලා අදත් මේකතු වෙලා ඉන්න දොන් චතු YouTube චනල්ල එකක් එක්ක ඔන ඉතින් අද මං ගෙනල්ල තියෙන වීඩියෝ එක වෙනද ගෙනවා වගේ HTML වත් එහෙමත් නැත්තං වීඩියෝ එඩිටිං වගේ එප්සෝඩ් වල කතා කරන වීඩියෝ එකක් නෙමේ ඔන ඉතින් අද ගෙනල්ල තියෙන්නේ මීට තියෙන කිහිපයකට කලින් Google සමාගම විසින් රිලීස් කරපු Google Pixel 8 and 8 Pro කියන ෆෝන්ස් දෙකේ රිවිව් එකත් එක තම ඔයාලා අද මේ එකතු වෙලා ඉන්නේ සෝ අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා මොනවද කලින් අවුරුද්දට වඩා මේ අවුරුද්දදී Google Pixel 8 එකට ඇඩ්ඩුන අලුත් ෆීචර්ස් සහ මේ ෆීචර්ස් වලින් මේ ෆෝන් එකට තියෙන බෙනිෆිට්ස් ගැන තමා අද වීඩියෝ එකෙන් කතා කරන්න ලෑස්ති වෙන්නේ සෝ වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට මම චතු උපතාරුණ්‍ය මේ දොන් චතු YouTube channel එක ෆස්ලි අපිට කතා කරන්න තියෙන්නේ Google සමාගම විසින් මේ අවුරුද්දේදී මේ ෆෝන් එකට දීලා තියෙන 7 years update එක 7 years update එක මොකක්ද මේ 7 years update කියලා කියන්නේ ඒ කියන්නේ මේ Google සමාගම විසින් normal Android ෆෝන් එකකට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ updates උපරිම අවුරුදු 2ක් හෝ 3ක් නමුත් Apple සමාගමෙන් කරන දේව මේගොල්ලෝ මේ අවුරුද්දේදී Google Pixel 8 and 8 Pro phones දෙකට අවුරුදු 7ක් පුරාවටම updates දෙනවා කියලා අපිට මේගොල්ලෝගේ වෙබ්සයිට් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. second එක ගත්තොත් එහෙම අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ මේ ෆෝන් එකේ ඇවිල්ලා තියෙන සුපිරිම next level එකට step එකක් තියලා තියෙන මේ Google නිකුත් කරලා තියෙන සුපිරිම camera setup එක ගැන. කැමරා සෙටප් එක අපි මෙහෙම පටන් ගමු කැමරා සෙටප් එක ගැන කතා කරන්න. ඕගොල්ලෝ දන්නවා මේ ෆෝන් එකේ ඩුවල් කැමරා සෙටප් එකක් තමයි අපිට Google Pixel 8 ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම Google Pixel 8 Pro ෆෝන් එකේ අපිට ට්‍රිපල් කැමරා සෙටප් එකක් බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන්ස් දෙකම ආවේනික වූ ෆීචර් එකක් වෙන්නේ ඔය ඇස්ටෝග්‍රෆි කරන කෙනෙක් නම් නයිට් සයිඩ් ෆොටෝග්‍රෆි කරන කෙනෙක් නම් ඒ වගේම සුපර් රෙසූම් එකක් අපිට මේ කැමරා එකේ බලා ගන්න පුළුවන්. වගේම සුපර් මැක්‍රෝ ෆෝකස් එකක් සහ ඔයා ෆොටෝ එකක් කැප්චර් කරද්දී ඔයාගේ මූණ ඇද වෙලා බෙරි වෙලා එහෙමත් නැත්නම් ඔයා වෙන පැත්තක් බලාගෙන වගේ ඉන්නවනම් ඔයාට පුළුවන් ඔයාගේ ෆේස් අප් කියන ෆීචර් එක යූස් කරලා ඔයාගේ මූණ ඔයාට කැමති විදිහකට එඩ්ජස් කර ගැනීමේ හැකියාව දිසියගේදී Google Pixel සමාගම විසින් අපිට දීලා තියෙනවා. එතකොට next අපිට කතා කරන්න තියෙන්නේ මේ ෆෝන් එකේ කැමරා එකේ දැන් හිතන්නකෝ අපි මෙහෙම හිතමු. ඔයා ෆොටෝ එක කැප්චර් කරන්නේ crowded වෙච්ච තැනක කියලා. ඉතින් ඔයාට පුළුවන් මේ crowd එක ඔයාව විතරක් focus කරලා මේ crowd එක අයින් කරලා ඔයාට ෆොටෝ එක කැමති විදිහට එඩ්ජස් කරන්න. ඉතින් මම හිතන විදිහට නම් මේක Android 14 එකේ එන අලුත් ෆීචර් එකක්. next අපිට කතා කරන්න තියෙන්නේ මේ ෆෝන් එකේ එන සුපිරි ඩිස්ප්ලේ එක ගැන. මේක ඩිස්ප්ලේ එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 6.7 inch active display එකක් අපිට මේ Google Pixel 8 Pro ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් අපි හිතමුකෝ ඔයා යනම එළියට ටිකක් සන්ලයිට් එක සයින් බ්‍රයිට් එක වැඩි වෙලා කියන්නේ ඒත් ඔයාට හොඳ බ්‍රයිට්නස් රේට් එකක් මේ ෆෝන් එකේදී අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකේ ෆීචර් හයිලයිට් කරන්න ෆීචර් එකක් විදියට මම දකින්නේ මේ ෆෝන් එකේ තියෙන noise cancellation microphone එක. අපි as an example අපි මේ හිතමු. ඔයා වීඩියෝ එකක් කරනවා ඔයා vlog සම්බන්ධ වීඩියෝස් අප්ලෝඩ් කරන YouTube channel එකක් කරනවා කියලා හිතමුකෝ. එහෙම නැත්නම් Facebook, Instagram මේ වගේ social media එකට vlogs අප්ලෝඩ් කරන කෙනෙක් කියලා හිතමුකෝ. ඉතින් ඔයා සාමාන්‍යයෙන් වීඩියෝ එක කරන්නේ crowded වෙච්ච තැනක. එතකොට ඔයාගේ voice එක විතරක් මේල් කරලා ඔයාගේ voice එක විතරක් focus කරලා
අනිත් noises background noises සේරම cancel කරලා ඔයාට super high quality voice record එකක් මේ ෆෝන් එකේ තියෙන noise cancellation microphone එක හරහා ලබා ගැනීම හැකියාව 2023 කියන්නේ මේ අවුරුද්දේ Google Pixel අලුත්ම අලුත් 8 එකේ සහ 8 Pro එකේ අපිට බලා ගන්න පුළුවන් අවස්ථාව මේ අවුරුද්දේදී තියෙනවා. So next මම දැක්ක හොඳම feature එකක් තමයි as example අපි සාමාන්‍ය social media වල එතකොට web pages වල නිතරම සැරිසරනවා නිතරම එහා මෙහා යනවා. ඉතින් ඔයා හිතන්නකෝ ඔයා මොකක්ම හරි දෙයක් සම්බන්ධව පොඩි රිසර්ච් එකක් කරනවා කියලා. as example අපි හිතමු ඔයා සීගිරිය ගැන රිසර්ච් එකක් කරනවා. අනිවාර්යෙන්ම ඔයාලා දන්නවා web pages වල load වෙන්න web browser එකට ගියාම ඒ web page වල summarize ඒ කියන්නේ web pages වල summary එකක් අපිට මේ ෆෝන් එක use කරද්දී බලා ගැනීම හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඒකත් Android 14 එකට වෙන අප්ඩේට් එක. ඒ කියන්නේ Android 14 මේ ෆෝන් එකේ තියෙන නිසා ඒකත් super next level high update එකක් කියලා මම හිතනවා. ඒ වගේම ඔයාට පොඩි English language එක ගැන පොඩි problems තියෙනවා නම් ඔයා දන්න නැති words එහෙම තියෙනවා නම් ඔයාට පුළුවන් live translate කරලා ඔයාට සරලව මේ වගේ තියෙන තේරුම understand කරගැනීම හැකියාව. So next ඇත්තටම කිව්වොත් අපිට මේ ෆෝන් එක ගැන අනිවාර්යයෙන්ම කතා කරන්න ඕන දෙයක් තමයි මේ ෆෝන් එකේ තියෙන chipset එක. chipset එක කියලා කියන්නේ CPU එක කියලා කියන්නේ ඕනම device එකක තියෙන brain එක කියලා තමයි අපි ඉගෙන ගන්න. ඉතින් මේ ෆෝන් එකේ brain එක විදියට අපිට DCA එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ Titan M2 G3 කියන super chipset එකක්. CPU එකක් තමයි අපිට මේ අවුරුද්දේදී Google Pixel 8 සහ 8 Pro phones එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. මම හිතනවා මේ ෆෝන් එකේ ඔයාලට gaming සහ gaming එදිනෙදා ඔයා use කරන apps කිසිම lag එකක් නැතුව use කරන්න පුළුවන් stuck එකක් නැතුව ඕනම app එකක් use කිරීමේ හැකියාව මේ chipset එකේදී අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම 8GB සහ 12GB RAM versions දෙකක් යනවා. ඒ වගේම අපිට 512GB storage එකක් දක්වා යන්න පුළුවන් කියලා තමයි මට වෙබ්සයිට් එකේදී බලා ගන්න පුළුවන් උනේ. ඒ වගේම මේ ෆෝන් එකේ ප්‍රධාන වශයෙන්ම කලර්ස් තුනක් අපිට බලා ගන්න පුළුවන්. black, pink සහ blue කලර්ස් තුනේ අපිට මේ Google Pixel 8 and 8 Pro කියන ෆෝන්ස් දෙක බලා ගන්න පුළුවන්. So ඔන්න ඔය කියන දේවල් තමයි අපිට මේ අවුරුද්දේදී Google Pixel 8 and 8 Pro කියන ෆෝන්ස් දෙකට අලුතෙන් අඳුන features වලට බලා ගන්න පුළුවන් වෙන්නේ. So අපිට වෙබ්සයිට් එකේදී බලා ගන්න පුළුවන් වුණ විදිහට මේ ෆෝන් එක 12th of October ඉදා pre-order කිරීමේ හැකියාවත් බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලා දන්නවා නමුත් ඉතින් අපේ country එකට ශ්‍රී ලංකාව වලට කවදද දන්නේ මේක pre-order කිරීමේ හැකියාව ලැබෙන්නේ. So ඔන්න ඔය කියන දේවල් තමයි අපිට මේ ෆෝන් එක ගැන අලුත් features සහ ඒ features වල benefits විදියට කතා කරන්න තියෙන්නේ. ඒ වගේම මට කියන්න අමතකුණ දෙයක් තමයි highlight කරන්න අමතකුණ තැනක් තමයි මේ ෆෝන් එකේ කැමරාව DSLR features වලට support කරනවා. ඒ වගේම මම ඔයාලට කිව්වා වගේ nice site වලට support කරනවා මේ ෆෝන් එකේ කැමරා එක. So ඔන්න ඔය විදියට තමයි අපිට මේ අවුරුද්දේදී මේ ෆෝන් එකේ summarize එක කියන්නේ summary එක සාරාංශය බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා තාමත් DON Chathuව subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකක් press කරලා notification all දාගන්න. එතකොට මම වීඩියෝ එක upload කරපු ගමන් ඔයා use කරන mobile device එකට notification එකක් කරා වීඩියෝ එක ගෙන්වා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක කැමති නම් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාගේ හොඳම යාළුවට මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්නත් එපා. So අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හදමු. එතන ඔයාලට සුබ දවසක්.
It does amazing things, so you can capture the cosmos, create the right light, zoom in, make the mini mega. Or swap this, and yeah, that too. Nice. Photos made perfect with a tap. Want more control? Shoot with pro-level tools modeled after DSLR controls. Or reimagine an image with Magic Editor from Google Photos. While you're out there taking great pics, Titan M2, Tensor G3, and a built-in VPN help keep your info secure. And Safety Check has your back. Turn it on. Then we'll text emergency contacts if you can't tap in. And cool, you're home. It doesn't just keep you safe, it saves you time. Summarizing web pages, screening calls, even holding for you. It'll make you wonder, can a phone be made of magic? Nope, it's AI. And that's kind of our thing.